එක්කෙනෙක්ගේ ආශාවක් ඉෂ්ට කරන්න අපි මේ පාර ගියා පින්නවල. අලි කිව්වොත් පිස්සු හැදෙන මෙන්න මෙයාව එක් කරගෙන තමයි අපි මේ පාර පින්නවල ගියේ. ටිකට් අරගෙන මුලින්ම අපි ගියේ අලි නානවා බලන්න. අපි යනකොටත් එයාලා නාන්න ගඟට ගිහින් හිටියේ. එයාලා නාලා එනකන් ඊළඟට අපි ගියේ පින්නවල හර්බල් ගාඩන් එක බලන්න. එතනදී අපිට කුරුඳු එහෙම දාපු රසම රස තේ එකකුත් හම්බුණා. මේ අංකල් අපිට එතනදී බෙහෙත් වර්ග ගැන, ලෙඩ රෝග ගැන ගොඩාක් දේවල් ලස්සනට පිළිවෙලට කියලා දුන්නා. හර්බල් ගාඩන් එකට ගියාට පස්සේ දවල් 12ට අලි නාලා ගොඩට එනවා. ඉතින් අපි එයාලා එනකන් පාර දෙපැත්තට වෙලා බලාගෙන හිටියා. ඊට පස්සේ අපි ගියේ අලි අනාථාගාරයේ ඇතුළ බලන්න. පින්නවලට ගිය එකේ අලි අනාථාගාරයට මීටර් 500ක් විතර දුරින් තියෙන එලිමහන් සත්වෝද්‍යානය බලන්නත් අපි ගියා. අලිත් බලලා සත්තුත් බලලා ඊට පස්සේ අපි සුකුරුත්තන් ටිකකුත් අරගෙන ගෙදර එන්න පිටත් වුණා. මගේ රැජින වගේ තබනෙන් රන්නින් මල හතකුත් මදිද.